ඉතින් කොහොමද යාළුවනේ? අදත් ඔයගොල්ලෝ එකතු වෙන්නේ ලේසි බර්ඩ් channel එකත් සමගයි. ඉතින් අද මම ගෙනල්ලා තියෙනවා ඔයාලට ඉරටු වලින් මොනවාට සරුංගලේ හදන හැටි. ඉතින් මේ වීඩියෝ එකේ ඉල්ලුවේ මෙන්න මේ 5 දෙනා තමයි. ඉතින් මේ වගේ ඔයාලත් කමෙන්ට් දාලා මගෙන් සරුංගල ඉල්ලන්න මම අනිවාර්යෙන් මේ සරුංගලේ දාන්නම්. ඉතින් මේ සරුංගලේ මේ දෙපැත්ත ගන්නවා වගේ තියෙන්නේ අපේ පැත්තට හුලං අඩුයි ඒක නිසා. ඉතින් මේ සරුංගලේ හදන්න අපිට ඉරටු 8ක් ඕන වෙනවා. උස අතට සෙන්ටිමීටර් 65 ඉරටු 4කුත් අපේ අත්තටට සෙන්ටිමීටර් 23ක ඉරටු කෑලි දෙකකුත් තව අපේ සරුංගලේ පිලට සෙන්ටිමීටර් 18ක ඉරටු දෙකකුත් ඕන වෙනවා. ඉතින් මුලින්ම මෙන්න මේ විදිහට අපි අර උස අතට දාන ඉරටු 4 එකට තියලා අපේ මහත පැති ටික එකට තියලා මේ විදිහට ගෙට ගහ ගන්න ඕන පොඩි නූලකින්. මම නම් ගෙට ගන්න මේ සಣ್ಣ නූලකින්. ඔයාලත් ඒ ගෙට ගහ ගන්න මේ විදිහට. හරි ඉතින් දැන් අපි ගෙට ගහලා ඉවරයි. ඉතින් අපි දැන් අත්තට ගෙට ගහගමු. මේ විදිහට සෙන්ටිමීටර් 4ක් එකට තියලා මහත පැති දෙක එකට මෙන්න මේ විදිහට සෙන්ටිමීටර් 4ක පරතරයකින් තියලා අපි හොඳට තදට ගෙට ගහ ගන්න ඕන මේක. නැත්නම් ඔයගේ සරුංගලේ අපි හදද්දී ඒ කියන්නේ නූල් අදිද්දී ඔතනින් පුරුල් වෙලා ගැලවෙන්න පුළුවන්. හොඳට තදට ගෙට ගහ ගන්න. මම ගෙට ගහගත්තා. හරි ඔයාලට පේනවා ඉතින් පොඩ්ඩක් මගේ අත්තට නෑ එක පැත්තක් පොඩ්ඩක් නැවෙනවා වැඩි අනිත් එක මේකේ බැලන්ස් එකත් අඩුයි ඒක නිසා මම තව ඉරටු දෙකක් තෝරගෙන මෙන්න මේ විදිහට ගානට නැවෙන විදිහේ ඉරටු දෙකක් තෝරගෙන බැලන්ස් එකත් හදාගත්තා. බැලන්ස් එක හදාගන්නේ ඔයාගේ බර පැත්ත අත්තට්ටේ පොඩ්ඩක් පිහියෙන් ගන්න. එතකොට බැලන්ස් එක හරියනවා. මෙන්න මේ විදිහට මම පිලත් හදාගත්තා. සෙන්ටිමීටර් 4ක් පරතරය තියලා. දැන් අපි මෙන්න මේ විදිහට අපි අර කෙලින් අතට දාන ඉරටු 4 උටේ ඉඳලා සෙන්ටිමීටර් 36කින් මෙන්න මේ විදිහට අපේ අත්තට ගෙට ගහ ගන්නවා. හොඳට තදට මෙතනින් ගෙට ගහ ගන්න නැත්නම් අර මං කලින් කිව්වා වගේ නූල් අදිද්දි බුරුල් වෙන්න පුළුවන්. හොඳට තදට ගෙට ගහ ගන්න. හරි දැන් අපි අපේ සරුංගලේ ඔළුව ඇදගමු. මං අපේ අත්තට්ටේ කොනේ ඉඳලා සෙන්ටිමීටර් 6කින් මෙන්න මේ විදිහට නූලක් ගෙට ගහ ගන්නවා. හොඳට තදට ගෙට ගහ ගන්න මේ නූල. මම මේ සಣ್ಣ නූල 4 පොට දාලා තමයි ගෙට ගහන්නේ. ඊට පස්සේ අපි හොටේ ඉඳලා සෙන්ටිමීටර් 22ක් පල්ලෙහාට අරගෙන මෙන්න මේ නූලේ මෙන්න මෙතන ගෙට ගහ ගන්නවා අපේ ඔළුව අදින්න සරුංගලේ. හොඳට තදට එතනක් ගෙට ගහ ගන්න. ඉතින් ওই අදපු නූලේ දිග තමයි සෙන්ටිමීටර් 20යි. දැන් ඒ විදියම අනිත් පැත්තට අරගෙන ඔන්න ඔය විදිහට ඇඟිල්ල තියාගෙන අර ගානම මාක් කරගෙන එතනත් ගෙට ගහ ගන්න ඕන. පොඩ්ඩක්වත් වැඩිපුර අදින්න එපා. එතකොට අපේ සරුංගලේ හැඩේ නැති වෙන්න පුළුවන්. එතකොට කූරේ ගහයි. මෙන්න මේ විදිහට තදට ගෙට ගන්න. හරි දැන් අපි අපේ සරුංගලේ යට කොටස ඇදගමු. මේ විදිහට අපි කොණින් නූලක් ගෙට ගහලා අර විදිහට මහතර කොට යටින් සෙන්ටිමීටර් 8ක් දුරින් මෙන්න මේ විදිහට ගෙට ගහ ගන්න ඕන. ඔය ඇදපු නූලේ දිග තමයි සෙන්ටිමීටර් 24යි. ඉතින් ඔයාලත් ඒ විදිහට මේ මිම්මම අරගෙන ඇද ගන්න. ඉතින් මෙන්න මේ විදිහට මේ මිම්මම අරගෙන මම මේ පැත්ත ඇදගෙන ගෙට ගහගත්තා. ඔයාලට පේනවාද දැන් අපිට ලස්සන බෝකොලේ සරුංගලයක හැඩයක් ඇවිත් තියෙනවා. දැන් අපි සරුංගලේ පිලගෙට ගහගමු. මෙන්න මේ විදිහට මම පිලත් අපේ අත්තට ගෙට ගහුවා වගේම යටින් හොඳට තදට ගෙට ගහ ගන්නවා. මෙන්න මේ විදිහට මම ගෙට ගහගත්තා. දැන් පිලෙත් කොනෙන් අපි මෙන්න මේ විදිහට නූලක් ගෙට ගහගෙන අපේ අත්තට්ටේ අර කෙලින් අතට දාපු ඉරටු 4 ගෙට ගහපු තැනටයි මෙන්න මේ විදිහට නූලක් අදිනවා. ඔය අදපු නූලේ දිග තමයි සෙන්ටිමීටර් 25යි. ඔයාලත් මේ මිම්මම අරගෙන ගෙට ගහ ගන්න. මම මේ නූලේ ප්‍රමාණයටම අරගෙන මෙන්න මේ විදිහට අනිත් පැත්තට දැන් ගෙට ගහ ගන්නවා. හරි ඉතින් දැන් අපි අපේ මොනවා සරුංගලේ ලස්සනට හදලා ඉවරයි. දැන් මේකට අපි හුලම් බදන්න අමතර නූල් ගෙට ගහ ගන්න ඕන. මම මෙන්න මේ විදිහට ඒවත් ගෙට ගහගත්තා. මෙන්න මේ තියෙන සියලුම මිනුම් මම ඔයාලට මේ සරුංගලේ හදන්න කියලා දීපු. දැන් අපි මේක අලව ගමු. ඉතින් මම මේක අලවන්න සුදුයි, රතුයි, නිලුයි, කහයි තෙල් කොළ තමයි අරගෙන තියෙන්නේ. මෙන්න මේ විදිහට මම පොඩි රටාවකට අලව ගන්න.
ඔයාලත් ඒ විදිහට අලව ගන්න නැත්නම් ඔයාලට කැමති විදිහකට අලව ගන්න පුළුවන්. හරි ඉතින් දැන් මම මේ විදිහට අලවගෙන ඉවරයි. ඔයාලට පේනවා මම නිල් පාටින් මෙන්න මේ විදිහට කුරුසියකුත් අලව ගත්තා. ඒතකොට පොඩ්ඩක් ලස්සනට එනවා අපේ සරුංගලේ. දැන් අපි සරුංගලේ හොටේ රැලි දාගමු. හොටේ රැලි මෙන්න මේ විදිහට මම කලින්ම හදාගත්තා. අපේ අත්තට ගන්නට මෙන්න මේ විදිහට හොටේ රැලි තියෙන්න ඕන. ඉතින් දැන් අපි පිලේ රැලි ටික හදාගමු. පිලේ රැලි මම තට්ටු දෙකක් දානවා. ඔයාලත් ඒ විදිහට දාන්න. මෙන්න මේ විදිහට කපා ගන්න. හරි මම මෙන්න මේ විදිහට කපා ගත්තා. දැන් මෙන්න මේ විදිහට යටින් ගම් ගාලා හොඳට අලව ගන්න. මම මේ පිලේ රැලි තට්ටු දෙකක් දාන්නේ නැත්නම් යට බර මදි වුණොත් සරුංගලේ කූරිය ගන්න පුළුවන්. ඒක නිසා වගේ සරුංගලේ පොඩ්ඩක් පොට බරයි වගේ නම් ඒ කියන්නේ දෙකට ගන්නවා වගේ නම් යටට තව බර ඕනේ කියන්නේ. ඔයා තව මේ විදිහට රැලි තට්ටුවක් දාන්න යටට පිලෙට. ඉතින් අපි අපේ මෙච්චර වෙලා අමාරුවෙන් හදපු සරුංගලේ අලවල ඉවර කරගත්තා. දැන් අපි මේකේ සේරියාව දාගමු. සේරියාව දාගන්න මේ විදිහට මම ඉරට්ටක සන්නූලෙන් පස් පොටක් විතර දාගෙන මෙන්න මේ විදිහට අපේ අර අත්තට්ටයි කෙලින් අතර දාපු ඉරට්ටයි මැදි වෙන විදිහට මෙන්න මේ විදිහට හිල් දෙකක් තියලා හොඳට තතර ඉට ගහගත්තා. මෙන්න මේ විදිහට. දැන් අපි අපේ පිලයි අර කෙලින් අතර දාපු ඉරටු හතරයි මැදි වෙන විදිහට මෙන්න මේ විදිහට යටින් දාගන්න ඕන මේ ගැටයක්. හොඳට තතට උතනක් ගැට දාගන්න. නැත්නම් උඩ යද්දී අපේ සේරුව කැඩෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට සේරුව දාගන්න පුළුවන් ඔයාලට. ඉතින් අපි අපේ සරුංගලේ දැන් හදලා ඉවරයි. ඉතින් ඔන්න මේ සරුංගලේ නියමෙටම උඩ ගියා. ඔයාලට පේනවා ඇති. ඉතින් ඔයාලත් අනිවාර්යයෙන්ම හදලා බලන්න. හරිම ලේසි මේ සරුංගලේ හදන්න. ඉතින් ඔයාලට ඊළඟට ඕන සරුංගලේ කමෙන්ට් කරලා ඉල්ලන්න. අනිවාර්යයෙන්ම මම පුළුවන් තරම් ඉක්මනට ඒ සරුංගලෙත් ගේනවා. ඉතින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන්ම subscribe කරලා bell icon එක press කරලා තියාගන්න. තවත් ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙමු. මේ lazy bird